ෆෝන් කෝල් එකක්, GPS එකක්, වෙදර් අප්ඩේට් එකක්, මේ හැමදේම අහසේ ඔඳලා හෙල්ප් කරන කෙනෙක් ඉන්නවා කියලා හිතලා තියෙනවද? හායි! මම සැටලයිට් එක අර්ත් එක වටේ ඔර්බිට් වෙලා ලෝකය එකට කනෙක්ට් කරන ස්පේස් හෙල්පර් එක. මම සිග්නල්ස් රිසීව් කරලා ආපහු ලෝකයේ වෙන තැන්වලට යවනවා. කමියුනිකේෂන් ෆාස්ට් වෙන්නේ ඒ නිසා. Communication, GPS, weather, Earth observation per satellites ගොඩක් ජොබ්ස් කරනවද? අටෝහේ. මැප්ස් බලනකොට, නැවිගේෂන් කරනකොට, ෆ්ලයිට් ට්‍රැකින් කරනකොට බව් මගේ සිග්නල්ස් වැඩ කරනවා. වෙදර් මොනිටර් කරන්නත් මම හෙල්ප් කරනවා. තයින්ඩ්. ස්ටෝම්ස් කලින් දැනගන්නත් සැටලයිට්ස් වැදගත්. ස්පේස් එක ලොකුයි. ඒත් ටෙක්නොලොජි එක නිසා ලෝකය පොඩි වෙලා වගේ ෆීල් වෙනවා. දුර වුණත් ලෝකය කනෙක්ට් කරන එක තමයි මගේ මිෂන් එක මෙතියන්. අයන් හයිට්. අද අපිත් එක්ක හිටියට බොහොම ස්තුතියි.